අයිබෝන් කියලා පිළිගන්න අදත් වල සාදරයෙන් මගේ YouTube channel එකට අද වීඩියෝ එක වලට අරගෙන වෙලා තියෙන්නේ ඊයේ රිලීස් වුණ iOS 14 අප්ඩේට් එකේ මොනවද අලුත් වෙලා තියෙන්නේ මොනවද අලුතෙන් එකතු වෙලා තියෙන්නේ කොහොමද බැටරි ලයිෆ් එක කියන එක ගැන හරි අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මොනවද අලුතෙන් එකතු වෙලා තියෙන්නේ ඒ ෆීචර්ස් ටික බලමු අපේ පළවෙනි ෆීචර්ස් එක තමයි ඔයාලා නෝට් ටැබ් එකට ගියාට පස්සේ නෝට් ටැබ් එකේ දැන් මේ විදිහට මාක් කරලා ඔයාලා රෝමක් සිලෙක්ට් කරාට පස්සේ මේ විදිහට ඒක ටච් කරගෙන ඉන්න ඊට පස්සේ ඔයාලට මේ විදිහට රෝමක් ඇඳ ගන්න පුළුවන් දැන් වැදගත් නැතුව ඇති ඊට පස්සේ කොටුවක් මේ විදිහට මාක් කරාට පස්සේ කොට ඔටෝ ක්‍රියේට් වෙන ඔප්ෂන් එකක් තියෙනවා මේ විදිහට ඇඟිල්ල උස්සන්න එපා මේ ෆීචර්ස් එක නෝට් එකට එකතු වෙලා තියෙනවා ඔයාලට අලුතෙන් ඒ වගේම මෙතන ඔප්ෂන් වලට ගියාට පස්සේ කලින් නෝට් ටැබ් එකේ නම් මේ විදිහට දුන්නේ නැහැ ගොඩක් ෆීචර්ස් දුන්නේ නැහැ ඔයාලට මේ විදිහට තමයි දුන්නේ දැන් ඔයාලට මෙතන ස්කෑන් එක මේ විදිහට දෙනවා පින් වල ඒ කියන්නේ මෙතන අයිකන් ටික සෙට් අප් වෙලා තියෙනවා අලුතෙන් මේක තමයි නෝට් එකේ ඔයාලට විශේෂයෙන් දකින්න පුළුවන් ෆීචර්ස් ටික එකතු වෙලා තියෙනවා ඊට පස්සේ අනිත් ෆීචර්ස් එක තමයි කෝලින් ෆීචර්ස් එක කෝල් එකක් කරනකොට ඔයාලට iOS 14 එකේ කොහොමද දෙන්නේ කියන එක මම අනිත් ෆෝන් එකෙන් ඔයාලට කෝල් එකක් අරගෙන පෙන්නන්න කොහොමද iOS 14 එකේ දෙන්නේ කියලා ඒක නම් ගොඩක් වැදගත් ෆීචර්ස් එකක් මේ විදිහට තමයි දෙන්නේ iOS 14 එකේ වලට ඒක මේ විදිහට ෆුල් ස්ක්‍රීන් එක ගන්න පුළුවන් එහෙම නැත්නම් අපව මිනිමයිස් කරන්න පුළුවන් එතකොට මෙතන බා එකේ උඩින් දෙනවා මේ විදිහට අපව ඇක්සෙප්ට් කර ගන්න පුළුවන් හැකියාව තියෙනවා අපිට iOS 14 එක හරහා ඔයාලට අනිත් ඔප්ෂන් එක FaceTime වල වීඩියෝ කෝල් එකක් ගන්න වෙලාවට දැන් FaceTime වල වීඩියෝ කෝල් එකක් කරනකොටත් මේ විදිහටමයි දෙන්නේ ඔයාලට. ඒ කෝල් එක ආන්සර් කරාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි දෙන්නේ. මේ විදිහට දුන්නාට පස්සේ කලින් iOS 14 එකේ නෙමෙයි 13 version එකේ මෙහෙම ගත්තට පස්සේ ඒකේ බෑක් කරාට පස්සේ මෙතන පවුච් කියලා වැටෙනවා. ඒක කෝල් එක ඒත් iOS 14 එකේදී බෑක් කරාට කිසිම අවුලක් නැහැ. ඔයාලට වෙන වැඩක් කරන්න ගමන් වුණත් ඔයාලට වෙන වැඩක් කරගන්න ගමන් වුණත් කෝල් එකේ ආන්සර් කරගෙන කතා කරන්න පුළුවන් හැකියාව තියෙනවා FaceTime එකේ මේ ෆීචර්ස් එක හරහා ඒක තමයි FaceTime එකේ වලට අලුතෙන් එකතු වෙලා තියෙන්නේ අනිත් ෆීචර්ස් එක තමයි ඔයාලා Safari වලට ලොග් වුණාට පස්සේ Safari වල ඔයාලා දන්නේ නැති මොකක් හරි ලැන්ග්වේජ් එකකින් ඒ page එක තියෙනවා නම් මේ විතර double A mark එක උඩ මේ ක්ලික් කරාට පස්සේ උඩ තියෙනවා translate to English කියලා. ඒ ක්ලික් කරාට පස්සේ උඩ මේ විදිහට load වෙනවා. load වුණාට පස්සේ ඔයාලට English වලින් මේක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. Safari වලින් අලුතෙන් එකතු වෙලා තියෙන Safari වලට එකතු වෙලා තියෙන features එක මේක. ඒ වගේම privacy report කියලා මේවා එක්කුත් තියෙනවා Safari වල. ඒකට ගියාට පස්සේ website එකේ මේවා එකයි trackers එකයි ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද සර්ච් කරලා තියෙන්නේ කියලා කට්ටිය මේවා ට්‍රැක් කරලා තියෙන්නේ කියලා ඊට පස්සේ මෙතන YouTube කියාට පස්සේ ඒක අපි සර්ච් කරමු මොකක් හරි එකක් මගේ වීඩියෝ එක මම සර්ච් කරන්න සර්ච් කරලා මේක ප්ලේ කරාට පස්සේ මේ විදිහට හෝම් ස්ක්‍රීන් එකට එක දාලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා මේ විදිහට view කරගන්න පුළුවන් ඔයාලට කිසිම අවුලක් නැතුව ඒක බලන්න පුළුවන් මේ විදිහට වොලියුම් එක ඇහෙනවා පවුස් වෙන්නේ මේක අපව ලොග් කරගන්න පුළුවන් ඔයාලට මේක මේ විදිහට ටච් කරලා අපව බලන්න පුළුවන් හැකියාව තියෙනවා Safari එකේ Safari එකට ඔයාලට අලුතෙන් එකතු වෙලා තියෙන්නේ මේ ඔප්ෂන් ටික
ඊට පස්සේ ඔයාලා මැප් එකට ලොග් වුණාට පස්සේ මැප් එකේ මම ඉන්න ලොකේෂන් එක දැන් මේ දෙනවා මේ විදිහට. කොතන හරි මාක් එකක් අපි දැම්මට පස්සේ ඩිරෙක්ෂන් එක ගත්තාම මෙතන අලුතෙන් ඔප්ෂන් එකක් ඇවිල්ලා දෙනවා සයිකල් ඔප්ෂන් එක. ඒක කන්ට්‍රීස් වලට විතර වැඩ කරන කන්ට්‍රීස් මෙතන දාලා තියෙනවා ඔයාලා. මේ විදිහට මේක අලුතෙන් එකතු වෙලා තියෙන ඔප්ෂන් එක මැප් එකට ඔයාලට iOS 14 එකේදී. ඊට පස්සේ iMessage වලට ගියාට පස්සේ ඔයාලට ගොඩක් ෆීචර්ස් එකතු වෙලා තියෙන iMessage වලට. iMessage වලට ගියාට පස්සේ ඔයාලට group එකක් create කරගන්න පුළුවන් මේ විදිහට. ඕනි තරම් කට්ටිය add කරලා මේ විදිහට කට්ටිය add කරලා ඔයාලට group එකක් හදාගන්න පුළුවන්. මම මේ විදිහට group එකක් හදාගත්තා. ඒකේ info වලට ගියාට පස්සේ එතන name එක photos එක change කරන්න පුළුවන් හැකියාව තියෙනවා දැන්. මේ විදිහට group එකට photo එකක් දාන්න පුළුවන්. කැමති ෆොටෝ එක අපි කැමති දාගන්න පුළුවන්. ගෲප් නේම් එකක් දාන්න පුළුවන්. ඒ වගේම ගෲප් chat කරන වෙලාවට මම දැන් මේ ක්‍රියේට් කරපු නිසා මොකුත් නැහැ chat. ඔයාලට කවුරු හරි කියන්නේ මැසේජ් කරගෙන යනකොට මෙන්ෂන් කරන්න ඕන නම් මෙතෙන්ට ඒක සෙටින් වලට ගිහිල්ලා මැසේජ් වල notify me කියන එක ඔන් කරන්න ඕනේ. ඒක ඔන් කරාට පස්සේ මම එතන මේ මෙතන ඉන්න ඒ ඔයාට මැසේජ් එක දාපු කෙනාගේ නම සර්ච් කරාට පස්සේ මේ විදිහට පොඩ්ඩක් බ්ලා වෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ උඩින් වැටෙනවා මොකක්ද කියලා. ඒ කියන්නේ කවුද කියලා. ඊට පස්සේ ආ මෙන්ෂන් කරලා ඔයාලට මැසේජ් එක දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ එයා මෙන්ෂන් කළා කියලා එකට යනවා. ඊට පස්සේ ඔයාලට ඒ වගේම මැසේජ් කරන වෙලාවට රිප්ලයි මැසේජ් දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. iMessage වලින් දැන් කලින් මේ ෆීචර්ස් එක තිබුණ නැහැ. මේ විදිහට උඩින් තියෙන මැසේජ් එකකට ඩබල් ටැප් කරාට පස්සේ රිප්ලයි කියලා අලුතෙන් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ hello කියලා අපි දාමුවම මේ මැසේජ් එකට තමයි රිප්ලයි මැසේජ් එක දැම්මේ කියලා එයාට දෙනවා. මේක තමයි අලුතෙන් එකතු වෙලා තියෙන iMessage වලට. ඒ වගේම emojis වලට ගියාට පස්සේ emoji search කරන ඔප්ෂන් එකක් තියෙනවා iMessage වල. sad face ටික ඔක්කොම දෙනවා. iMessage වලට මේ features එකතු වෙලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා කැමති කවුරු හරි ඉන්නවනම් ඒක පින් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. iOS 14 එකේ දැන් අපිට මේ විදිහට පින් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. පින් එක නැති කරන්නේ edit pins දීලා මේ විදිහට ක්ලික් කරාට පස්සේ පින් එක නැති කරගන්න පුළුවන් අපිට. කලින් වලට වැඩිය දැන් ඔප්ෂන් එක වෙනස් මෙතන දෙන විදිහ select message, edit pins, edit name and photos ඒ විදිහට තියෙන්නේ. iMessage වලට මේ ටික තමයි අලුතෙන් එකතු වෙලා තියෙන්නේ. ඊට පස්සේ sleep mode එක iPhone එකට ඇවිල්ලා තියෙන. ඒක control center ගිහිල්ලා control center වලින් sleep mode එක add කරගන්න මෙතනට. sleep mode එක add කරගත්තට පස්සේ ඔයාලට මෙතන clock වල ඔයාලා add කරගන්න ඕනේ time එකක් මේ විදිහට මෙතනින් add කරලා done දෙන්න. ඊට පස්සේ screen එක lock කරලා තියෙන වෙලාවට sleep mode එක මේ විදිහට active කරාට පස්සේ මේ විදිහට තමයි දෙන්නේ. ඒක අලුත් වෙලා තියෙනවා iOS 14 එකේ. කලින් වලට දුන්නේ මේ විදිහට. දැන් ඒක වෙනස් වෙලා මේ විදිහට තමයි ඔයාලට sleep mode එක activate කියලා දෙන්නේ. ඊට පස්සේ ඔයාලට setting වලට ගියාට පස්සේ setting වල accessibility වලට touch වල back tap කියලා option එකක් තියෙනවා. එතන double tap කියන එක click කරාට පස්සේ
අපිට කැමති අත්ම දෙනින් දාගන්න පුළුවන්. හෝම් කන්ට්‍රෝල් සෙන්ටර් ලොක් ස්ක්‍රීන් මියුට් ඕන එකක් ත්‍රිපල් ටැප් එකෙත් කැමති අත්දාගන්න පුළුවන්. මම මෙතන ඩබල් ටැප් එකේ ඇප් ස්විච් කියන එක දාගත්තා. ඊට පස්සේ මෙතන ඩබල් ටැප් කරාට පස්සේ මේ විදිහට අපේ ඇප් ස්විච් එක දෙනවා. ත්‍රිපල් ටැප් එකේ ලොක් ස්ක්‍රීන් එක තියලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. බැක් ටැප් ඔප්ෂන් එක මේක දෙන්නේ X එකෙන් උඩ iPhone වලට. ඒ කියන්නේ 8 7 6s වලට මේ ඔප්ෂන් එක නැහැ ඔයාලට. ඊට පස්සේ ඒක යටට ගියාට පස්සේ ඔයාලට බැක් කරලා sound recognition කියලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ එතන sounds තියෙනවා. cat, dog, doorbell, fire, smoke ඕන එකක් තියෙනවා මෙතන. ඕන එකක් නෙමෙයි මෙතන සෙට් එකක් තියෙනවා. ඒ සෙට් එකෙන් ඔයාලට අවශ්‍ය දෙයක් ඔන් කළාට පස්සේ දැන් මෙතන ඔයාලා ගෙදර බෙල් එක ඔන් කරා කියමුකෝ. ඊට පස්සේ ඔයා හැමර් එකක් ගහලා ඉන්න වෙලාවට ගෙදරට කවුරු හරි આવත් ඔයා දන්නේ නැහැ. ඒ කියන්නේ ගෙදරට කවුරු හරි ඇවිල්ලා බෙල් එක ගහුවට දන්නේ නැහැ. ඇහෙන්නේ නැහැ. ඒ වෙලාවට ෆෝන් එකට ඇලර්ට් එකක් එනවා. ඔයාලා ගෙදර බෙල් එක මේවා වෙනවා කියලා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බෑක් කරන්න පුළුවන් අලුත් ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට මේ විදිහට බෑක් කරන්න අලුත් ඔප්ෂන් එකක් තියෙනවා. මේ විදිහට මේ බෑක් කරන එක ටච් කරගෙන හිටියට පස්සේ ඔයා කලින් මොනවද ඕපන් කරලා තියෙන්නේ එතෙන්ට යන්න ලේසියෙන්ම හැකියාවක් තියෙනවා. දැන් ඔයාලට ඒකේ මේ විදිහට normally යන්න පුළුවන්. අලුතෙන් එකතු වෙලා තියෙන එක. ඊට පස්සේ අපේ iPhone storage වලට ගියාට පස්සේ මෙතන අලුතෙන් search option එකක් තියෙනවා. ඕන app එක search කරලා ක්ලික් කරලා ඔයාලට offload කරගන්න delete කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් iPhone storage වල search option එකක් තියෙන නිසා ඊට පස්සේ App Store එකට ගියාට පස්සේ App Store එකේ මොකක් හරි app එකක් අපි ක්ලික් කරාට පස්සේ අපි ක්ලික් කරමු. අපි ගමු ඒකට iMovie කියන app එක ගමු. iMovie වලට ගියාට පස්සේ මේ විදිහට උඩින් වලට රේටින් එක බලා ගන්න පුළුවන්. app එකේ info ටික rating, age, chart හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. කලින් එක ඊයට තමයි දුන්නේ. languages මේ ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් උඩදීම අපි ක්ලික් කරගමම උඩින් ඒ සෙට් එක ඔයාලට බලන්න පුළුවන්. අනිත් ෆීචර්ස් එක තමයි ගොඩක් දෙනෙක් අහනම දැකලා තියෙනවා. කැම් එක ඔන් කළාට පස්සේ ඔයාලට මෙතන උඩ කොළ පාට ලයිට් එකක් පේනවා. ඒ වගේම මෙතන රෙකෝඩ් වලට ගියාට පස්සේ රෙකෝඩ් කරන වෙලාවට orange color dot එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ ඔප්ෂන් එක දීලා තියෙන්නේ Apple MacBook එකේ විදිහට. MacBook එකේ privacy වල මේක ඇඩ් වෙලා තියෙනවා. green dot එක orange dot එකයි. ඒ වගේම රෙකෝඩ් වලට ආව වෙලාවේ තව විශේෂ දෙයක් තියෙනවා. රෙකෝඩ් වල කලින් වලට දුන්නේ normally මේ විදිහට තමයි රෙකෝඩ් කරන්න. ඊට පස්සේ දැන් අලුතෙන් එකතු වෙලා තියෙනවා ෆයිල් එකක් ක්‍රියේට් කරන්න. ඒකේ අපි මොකක් හරි ක්‍රියේට් කරාට පස්සේ ෆයිල් එක ඒක වලට අවශ්‍ය දේ රෙකෝඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. රෙකෝඩ් කරලා සේව් කරගන්න. ඊට පස්සේ වලට home screen එකට ගියාට පස්සේ home screen එකේ 3D ටච් කරගෙන හිටියට පස්සේ මේ විදිහට ඔයාලට home screen එක edit කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. edit කරලා මේ විදිහට ක්ලික් කරාට පස්සේ app එක delete කරන්නද එහෙම නැත්නම් hide කරන්නද? hide කරනවා කියන්නේ move කරගන්න එක. app library වලට මෙතෙන්ට app එක එනවා. අතනින් move කරගත්තට පස්සේ මේක අලුත iOS 14 එකට එකතු වෙලා තියෙන්නේ. ඔයාලගේ app ටික වෙනම categories වලට වෙන් කරලා තියෙනවා. suggestion,
සොයිකර්ස් ඒ වගේම ප්‍රොඩක්ටිව් ෆයිනන්ස් සොෆින් ඇන්ඩ් ෆුඩ්ස් හැම එකක්ම ඔයාලට වෙන් කරලා දීලා තියෙනවා එයාලා. ඒ වගේම 3D ටච් කරාට පස්සේ හෝම් ස්ක්‍රීන් එක මෙතන ප්ලස් බටන් එක තියෙනවා. ප්ලස් බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් වේදේක ඇඩ් කරන්න පුළුවන්. නෝට්ස් එලාම්ස් ඕන එකක් ඇඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. බැටරිස් ක්ලික් කරාට පස්සේ බැටරි වල මේක බැටරි එක කොහොමද මේක ඇඩ් කරාට පස්සේ ඔයාලට බැටරි එකේ මෙතන ෆෝන් එකේ බැටරි එකයි එයාපෝඩ්ස් වල කනෙක්ට් කරලා තියෙනවනේ එයාපෝඩ්ස් වල බැටරි එකයි ඒ සෙට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක යූස් කරද්දී මේකත් එක්ක තව එකක් යූස් කරන්න ඕනේ කියලා හිතුනොත් මේක එඩිට් කරලා ඔයාගේ හෝම් ස්ක්‍රීන් එක මේ විදිහට එඩිට් කරලා මේක ටච් කරගෙන ඇවිල්ලා කලින් ඇඩ් කරගත්ත වෙයිට් එකට මේක ඇඩ් කරන්න. ඊට පස්සේ ඒකේ අපිට අද දවසේ වේදේක බලන්න පුළුවන් බැටරි එක වෙලාව. ඒ කියන්නේ ඔයා මෙතන ඇඩ් කරලා තියෙන කන්ට්‍රීස් වල වෙලාව ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ විදිහට ස්වයිප් කරලා. ඒ වගේම මෙතන 3D ටච් කරලා ඔයාලට මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේජ් හයිඩ් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා iOS 14 එකේ. මේ ක්ලික් කරලා ඩන් දුන්නට පස්සේ මේ පේජ් එක ඔයාලට නැහැ හයිඩ් වෙලා තියෙන්නේ දැන්. අපෝ අන්හයිඩ් කරන්නත් මෙතන හරිය දාලා ඩන් දෙන්න. මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කලින් පේජ් වලට මාරු වෙන්න පුළුවන්. මේ විදිහට අලුතෙන් එකතු වෙලා තියෙනවා මෙතන සර්ච් ඔප්ෂන් එකෙත් ඉස්සෙල්ලට වැඩි වෙනස් විදිහට. මේ ටික තමයි අදට කියන්න තියෙන වලට. මේකේ තව හයිඩින් ෆීචර්ස් තිබුණොත් මම වලට අලුත් වීඩියෝ එකකින් 6 දවසක අරගෙන ඉන්නම්. අලුත් වීඩියෝ එකකින් 6 දවසක හමු වෙනකම් හැමදාම බයි. පීස්.